Hello friends, welcome back to my gameplay videos. අන්න ඉතින් අදත් ඔයගොල්ලන් ගෙනල්ලා දෙනවා සුපිරි සුපිරි ගේම් එකක්. මේ ගේම් එකේ නම තමා Dude Defend Wars. ඉතින් මේ ගේම් එක ඇවිල්ලා සුපිරි සුපිරි ගේම් එකක්. ඉතින් ඇත්ත වශයෙන්ම කිව්වොත් guys, අපි මේ ගේම් එක ප්ලේ කරලා බලමු. මම මේ ගේම් එකේ වැඩි විස්තර දන්නේ නැත. මොකද්ද? වැඩි විස්තර දන්නේ නැත මචං. හරිද? ඉතින් guys, මම ගහන මේ ගේම් ප්ලේ එක, මම මේක මගේ ෆෝන් එකට එන්නේ නෑ මේකේ ඔරිජිනල් ගේම් ප්ලේ එක, ගේම් එක. ඉතින් මම මේක මේ මොකද්ද ඉන්ටර්නෙට් එකෙන්, කියන්නේ Google එකෙන් දාගත්ත මේ ගේම් එක. ඉතින් එහෙම පුළුවන්. අපි ඕල්ඩ් වර්ෂන් එක දාගත්තා මම. ඉතින් මගේ ෆෝන් එකට ඒක එන්නේ නෑ. ඉතින් මං ඉස්සරහට ගේන්නම් ඒක කොහොමද කරන්න කියලා. හරි ඉතින් මේ මොකද මේ? හරි ඉතින් මේක මං ගොඩ දවසක ඉඳලා ගහන්න බලාගෙන හිටපු සුපිරි ගේම් එකක්. හරිද? ඉතින් මේ මට මේ මොකද මේ? ඊතලයක්. ඕකේ මේ මෙන්න තියෙනවා ගයිස් මගේ සුන්දර ගෙදර කාමරය. මෙතනින් ඔන්න ඔයගොල්ලන්ට ස්ලීප් කරගන්නත් පුළුවන්. ස්ලීප්, ඒ ඔයගොල්ලන්ට ඔන්න එතන නිදා ගන්න පුළුවන්. මෙතන තියෙනවා එළිය. මොන මෙතන ෆ්‍රිජ් එක අරින්න බැයිද? වැඩක් නෑ. ඊළඟට, ඉතින් ගයිස් මේක ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් ගන්නවා නම්, MB එකසිය ගාණක් කොහෙද තමයි වෙන්නේ. හරිද? ඉතින් මේක පට්ට ගේම් එකක්. හරිද? අපි ඒ කියන්නේ මේක GTA වගේ සුපිරි ගේම් එකක්. හරිද? මම බලනවා ඉස්සරහටත් මේකේ මේ ගේම් සීරීස් එකක් ගේන්න. ඉතින් අපි බලමු. නිල් පාට සුපිරි ජීප් එකක් තියෙනවා. ඕකේ. උඩ පැන්නා. එතන උඩ පනින්න පුළුවන්. අඩ හෙලිකොප්ටරේ. ඔක්ක. අඩ හෙලිකොප්ටරයක්. උඩන්නේ. මෙතන නිල් පාට ජීප් එක අපි ගමු. අඩ ඔය එක යනවා කියපන්කෝ. එතන තියෙන සල්ලි. බලන් අපි යන් දැන් නගරේ වටයක් ගහන්න. මොකද්ද බං ඒ? අර ස්ටන්ට් මොඩ් එක නේ. ඕහෝ කොහෙද බං දාන්නේ? අඩෝ. අඩෝ සල්ලි ආවා. අඩෝ රුපියල් 4ක් ආවා, ඩොලර් 4ක් ආවා ගයිස් මට. අර කියන්නේ අර හැප්පුණානේ. ඒ කියන්නේ මට ඩොලර් 4ක් ආවා කියපන්කෝ. අඩෝ සිරාවටම හැප්පුණාමත් එනවද බං එහෙම කියලා? අම්මට සිරි. ඒ අර ඒ මට තුවාල වෙන ගානේ හෙල්ත් එක අඩු වෙන ගානේ මගේ ඩොලර් ගාන වැඩි වෙනවනේ ගයිස්. අම්මට සිරි වෙනවා. මේ හරි මේ මොකද්ද මේ? අඩෝ මේකෙත් කැරක්ටර්ස් තුනක් ඉන්නවනේ. හරි ඕකේ මෙන්න මෙතන ගේම් එක සේව් කරගමු අපි. මේ මෙතන ගයිස් ඔයගොල්ලන්ට චීට් කෝඩ් ගහලා එක එක ඒවා ගන්න ඒවා මේවා පුළුවන්. හලෝ ගයිස් කොහොමද? ඉතින් ගයිස් සුපිරිම සුපිරි වැඩක් තමා මෙන්න තියෙනවා ගයිස් අපේ ගම. ඉතින් මෙන්න තියෙනවා මගේ කාර් එක. මෙතන මා ෆොටෝ එකක් ගමු. ඕකේ let's go. ඕකේ මේක වහලා දාමු. බයික් බසුත් තියෙනවා. ඕකේ let's go. අපි බලමු අපි කොහෙටද යන්නේ. අපි මෙන්න මෙතන තියෙන ගන් ෂොප් එක. මෙන්න මෙතන තියෙනවා. අපි මෙන්න මෙතනට යමු. එතන මොකක් හරි නිකන් අර රතු පාට බිබිලක් ඔය එකක් ගැහෙනවා වගේ නේ. ඕකේ අපි යන්. පයින් යන්නේ පයින්. ඕකේ. දිනා අම්මට මචං බොක්ක බොක්ක. මොකද වෙන්නේ? අම්මට ඌ ෆෝන් බලනවා කියපන්කෝ. ඒ ඔබ කොහොමද බං? අඩෝ. දුවන්න එපා පොඩ්ඩක් ඉතින් ඇඟේ හැප්පුණා කියලා ඉඳන්. ඉඳන්, ඉඳන්. කොහෙද දුවන්නේ? ඉඳන්. ඉඳන් යෑම ඉඳන්, ඉඳන්. හරි ඌ ඉවරයි. අඩෝ තරුවක් පත් වුණා. ෆෝන් එක දියන් උඹගේ. ෆෝන් එක අඩෝ, අඩෝ උස්ස නම්මට සිරි පොලිසිය එනවා පොලිසියා. උඹේ දුවපන්. අම්මට සිරි වුණා. දුවපන්, උඹත් දුවපන්. උඹලා ඔක්කොම බය දුවන්න ඕන මට. කෙලින්ම එවෙන බ්‍රෝ බැහැලා තියෙන්නේ ගයිස් ගමට. අම්මට සිරි පොලිසියෙන් එනවා. අනේ අයියේ අපි ඉවරයි අයියේ. අපි කොහොම ජීවත් වෙන්නේද අයියේ මෙහෙම? අනේ අයියේ පොලිස් තරුව ඉවරයි අයියෝ. දුවපන් මචං. දුවපන්. දුවපන්. දාමු ඉක්මනට. යමන්. ඉඳා ඉඳා ඉඳා. ඉඳා ඉඳා. නූබ් බං මේ. මුන් හෙන බොට්ටු බං බොට්ටු. අම්මට ඉතින් විසික් වෙලා ගියා. අඩෝ. ඕකේ. ගයිස් ඉතින් මම වැඩිය මේ ගේම් ප්ලේ එක දිග කරන්නේ නෑ. ඉතින් ගයිස් මෙහෙම තමයි මං හිතනවා මේ ගේම් එක ඔයගොල්ලන්ට බෝරින් ඇති කියලා මං හිතනවා. ඒක නිසා මං අදට මේ ගේම් ප්ලේ එක ඉවර කරනවා. අපි ඊළඟ ගේම් ප්ලේ එකෙන් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක් වේවා. බයි බයි.